පිරිමියෙක්ට ගෑණියෙක්ගෙන් ලැබිය යුතු දේවල් ටිකක් තියෙනවා. ඒක 10ක් 15ක් 20ක් 100ක් නෙවෙයි. ඒක මට සාපේක්ෂව ඇත්තටම 1යි 2යි 3යි. රයිට්? පළවෙනි එක තමයි පීස් කියන එක, සාමය කියන එක. පිරිමි අපි හරි ආසයි සාමයට. විශේෂයෙන්, මුළු දවසම වැඩ කරලා අපි ගෙදරට එනකොට අපේ, වයිෆ් ගාවට, ගර්ල්ෆ්‍රෙන්ඩ් ගාවට අපි ළඟට එනකොට අපි බලාපොරොත්තු වෙන දේ තමයි, ඒ හිත නිවීමේ හැකියාව. ඒ කියන්නේ අපි ගින්දර ගොඩක් අස්සේ ඉඳලා තමයි එන්නේ පිරිමි අපි. මොකද පිරිමියෙක් කියලා කියන්නේ දහදාහක් දේවල්, හදවත ඇතුලේ තියාගෙන, ඇතුලෙන් කකාරගෙන ඒවා අපේ පවුලට, අපේ ගර්ල්ෆ්‍රෙන්ඩ්ට, අපේ, බිරිඳට අපි ඒවා දෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට ඒවා අපි දරාගෙන තනියෙන් ඒ කට්ට කනවා. මොකද ඒක පිරිමියාගේ, ස්වභාවය, ඒක පිරිමිකම, රයිට්? එතකොට අපි ආසම දේ තමයි ඒ පීස්ෆුල් ගතිය අපේ, ගර්ල්ෆ්‍රෙන්ඩ්ගෙන්, ගැහැණිගෙන් අපිට ලැබෙනවා නම්. මොකද ඒක අපි දැඩි ලෙස, පිරිමි අපි දැඩි ලෙස බලාපොරොත්තු වෙන දෙයක් අපිව නිමලා තියාගන්න පුළුවන් වෙන්න පුළුවන් නම් ගැහැණියකට.